Welcome to E-Pal channel. Vero patent policy ඇතුලේ අයින් වෙච්ච item එක patent policy එක කියන්නේ වෙන කෙනෙක්ගේ අයිතිවාසිකමක් තියෙන item එකක් තමයි අපි list කරන්නේ. ඉතින් ඒකයි කියන හැම වෙලෙම sellerව contact කරන්න. awareness එකකින් මේක තමයි build up කරන්නේ. මේ වගේ දේවල් තියෙනවා නම් ephelponline@gmail.com කියන email address එකට එවන්න Vero remove එකත් mention කරලා list කර remove වෙච්ච item ගැන anthonymarriage.com website එකෙත් කීපයක් mention කරලා තියෙනවා. ඊට අමතරව list කරන්නේ මොනවාද item සම්බන්ධයෙන් E-Pal mute session තියෙනවා. ඊට අමතරව E-Pal research තියෙනවා. ඒ වලින් ඕන තරම් item හොයාගෙන බොහොම safely sell කරන්නත් පුළුවන්. We have to remove your listing because it didn't follow patent policy. patent policy එක violate කරලා තියෙනවා. Your listing was reported by Mesta Plasta limited for violating their patent right. Mesta Plasta කියන එකෙන් තමයි ඒවල තියෙන්නේ. එතකොට ඒගොල්ලන්ගේ email address එකක් තියෙනවා. ඉතින් කරන්න ඕන දේ තමයි කෙලින්ම යන්න ගිහිල්ලා apologize කරන්න. මේක නොදැනුවත් වුණ දෙයක් කියලා. එතකොට උසාවි නියෝග වලට යන එක තමයි වළක්වන්න. මම හැම වීඩියෝ එකකම කියන්නේ එපා වෙනකන් කියන්නෙත් ඒකයි. මොකද මේ වලින් තව කෙනෙක්ව අර ඒ විදිහට මුණ දෙන්න යන එක වළක්වා ගන්න හැකියාව තියෙන නිසා. 50 by 135 cm self adhesive leather sofa car seat repairing sticky patch no ironing. මේ විදිහට තමයි ටයිටල් එක දාලා තියෙන්නේ. මේක තමයි item එක. item එකත් මම description එකේ mention කරනවා. ඊට අමතරව list කරන්න ඕන item එක දෙකකුත් mention කරලා ඇති. refer කරන්නේ මම කියන්න අවශ්‍ය වෙන්නේ මේ වගේ දේවල් note down කරගන්න. ගොඩක් වෙලාවට තියෙනවා ආපහු මාසෙකින් දෙකකින් එනවා තව කෙනෙක් එවනවා email එකටම right මෙන්න මේක remove වෙලා තියෙනවා වීඩියෝ එකක් කරන්න. හැබැයි already එකට කරලා තියෙනවා. ඒ වගේ වීඩියෝ ඒ වගේ ගුණාක් incidents තියෙනවා. ඒක නිසා refer කරන්න. Don't try this at this. එකට දාගන්න try කරන්න යන්න එපා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක E-Pal Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකම එකතු වෙලා දැනුම පරිදි අපිට challenge. And all the very best. Bring more to Sri Lanka. Happy selling.